සතුට කියන්නේ දුර තියෙන දෙයක් නෙවෙයි. ඒක තියෙන්නේ අපේ දිනපතා ජීවිතේම නිහඬ මොහොතවල් වල. අද අපි බලමු ඔබගේ ජීවිතය වෙනස් කරන්න පුළුවන් සතුටින් ජීවත් වීමට සරල ක්‍රම පහක්. 1. ඔබට තියෙන දේට කෘතඥ වන්න. අපි බොහෝ වෙලාවට නොමැති දේ ගැන හිතනවා. නමුත් ඇත්ත සතුට ලැබෙන්නේ තියෙන දේ ගැන ස්තුති කළාමයි. හුස්ම ගන්න පුළුවන් එක, ඔබට ආදරය කරන කෙනෙක් ඉන්න එක, අද දවසක් නැවත ලැබුණ එක, මේවා පොඩි දේවල් වගේ පෙනුනත් ජීවිතේ ලොකුම දායාද. 2. මේ මොහොතේ ජීවත් වෙන්න. අතීතය ගෙවී ගිහින්. අනාගතය තවම ආවේ නැහැ. නමුත් මේ මොහොත අපිට තියෙන වටිනාම තෑග්ග. හෙමින් හුස්ම ගන්න. ඔබ කරමින් ඉන්න දේට අවධානය දෙන්න. ඔබට සංසුන් බව හිතේම උපදිනවා. 3. ඔබ කැමති දේ කරන්න. ජීවිතය වැඩට විතරක් සීමා වෙලා නැහැ. ගීතයක් අහන්න, පොඩ්ඩක් ඇවිදින්න යන්න, ඔබ ආදරය කරන දෙයක් කරන්න. කුඩා සතුටු මොහොත එකතු වෙලා ලොකු සතුටක් වෙනවා. 4. හොඳ සිතිවිලි තෝරන්න. කොයි කෙනාටත් දුක හිතන දවස් තියෙනවා. ඒක සාමාන්‍ය දෙයක්. නමුත් මතක තියාගන්න, මේකත් ගෙවෙයි. ඔබට හැම විටම පුළුවන් නැවත ආරම්භ කරන්න. නැවත නැගිටින්න. නැවත දිලිසෙන්න. 5. අනිත් අයට උදව් කරන්න. සැබෑ සතුට අපිට විතරක් ලැබෙන දෙයක් නෙවෙයි. කෙනෙකුට හිනාවක් දෙන්න. හොඳ වචනයක් කියන්න, පොඩි උදව්වක් කරන්න. ඔබ දෙන සතුට දෙගුණයක් වෙලා ඔබ වෙතම ආපසු එනවා. ඒ නිසා කෘතඥ වෙන්න. මේ මොහොතේ ජීවත් වෙන්න. ඔබ කැමති දේ කරන්න. හොඳ සිතිවිලි තෝරන්න. අනිත් අයට සතුට දෙන්න. එවිට සතුටින් පිරි ජීවිතයක් ඔබටත් අනිවාර්යෙන්ම ලැබේවි. මේ වගේ හිතට ආලෝකයක් ගෙනෙන වීඩියෝ සඳහා අපගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න.